ආයිබෝන් සාදරයෙන් පිළිගන්නවා Knowledge LK අපේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ Microsoft Excel software එක පිළිබඳව. ඒ වගේම තමයි මම අපේ Knowledge LK YouTube channel එක හරහා බලාපොරොත්තු වෙනවා Microsoft Excel software එක ආරම්භයේ ඉඳලම අවසානය දක්වාම ගොඩක් පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් ආකාරයට සම්පූර්ණයෙන්ම කොටස් කිහිපයක් යටතේ ඔයාලට කියලා දෙන්න. සාමාන්‍යයෙන් අපි ඔෆිස් පැකේජ් එක ගත්තට පස්සේ වැඩිපුරම යූස් කරන software එකක් තමයි Microsoft Word කියලා කියන්නේ. ඊට පස්සේ වැඩිපුරම යූස් කරන software එකක් විදියට අපිට Excel හඳුන්වලා දෙන්න පුළුවන්. ගොඩක් දෙනෙක් හිතනවා මේ software එක ගොඩක් අමාරු software එකක් කියලා. මොකද හේතුව තමයි ගොඩක් function සමීකරණ එක වැඩ කරන software එකක් විදියට තමයි මේ software එක ප්‍රචලිත වෙලා තියෙන්නේ. නමුත් මම එක දෙයක් කියන්න ඕන Word, PowerPoint වලට වඩා ගොඩක්ම ඉගෙන ගන්න ලේසි software එකක් තමයි මේ Excel කියලා කියන්නේ. අපේ සම්පූර්ණ පාඩම් මාලාවම ඉගෙන ගත්තට පස්සේ ඔයාලට තේරෙයි මේ Excel කියලා කියන්නේ කොයිතරම් සරල පහසු software එකක්ද කියලා. හොඳයි, මුලින්ම අපි Excel open කරගත්තට පස්සේ අපිට පේන්නේ මෙන්න මේ විදියට. ඒ වගේම තමයි Word එකේ PowerPoint එකේ අපි දැක්කා වගේම Home, Insert, Page Layout, Preview, View කියන මේ ටැබ් ටික අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අලුතින් අපිට බලා ගන්න පුළුවන් Formula, Data කියන මෙන්න මේ ටැබ්ස් දෙක. අපි Home ටැබ් එකට ගියොත් ඔයාලට සුපුරුදු දේවල් දෙකක් බලා ගන්න පුළුවන්. ඒ තමයි font එකයි alignment එකයි. ඊට පස්සේ මේ තියෙන numbers, styles, cells, editing කියන දේවල් මේ Excel වලට ආවේනික වූ දේවල්. ඊළඟට අපි insert එකට ගිහින් බැලුවොත් අපිට insert කරන්න පුළුවන් කලින් software වල වගේම pictures, clip art, shape, screenshot මේ හැම දෙයක්ම. විශේෂයෙන්ම මේ software එක data analyze කරන්න හදපු software එකක් නිසා chart විශාල ප්‍රමාණයක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි header and footer දාන්න පුළුවන්. අපිට word arts, equation, symbols මේ වගේ දේවල් අපිට insert කරගන්නත් පුළුවන්. page layout ගියොත් මේකෙන් අපිට page වලට margin දෙන්න පුළුවන්. ඔයාලට දැන් හිතෙන්න පුළුවන් මෙතන කොහෙද page එකක් තියෙන්නේ? මෙතන තියෙන ලොකු කොටු ගොඩක් විතරයිනේ කියලා. අපි මේකේ හදන යම් දෙයක් print කරගන්න අවශ්‍ය නම් අපි මේක page එකක් බවට පත් කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මෙතන තියෙන breaks කියලා. ඒකේ තියෙන insert page break කියන command එක දුන්නොත් මෙන්න මේ විදියට අපිට page විදියට කඩා ගන්න පුළුවන්. මේ කඩේරි තිත් වලින් පෙන්වන්නේ page. දැනට මේකේ දත්ත කිසිවක් අපි ඇතුළත් කරලා නැති නිසා මේක සම්පූර්ණයෙන් පෙන්වන්නේ නැහැ. උදාහරණයක් විදියට ගත්තොත් අපි print කරනවා නම් print වෙන්නේ මෙන්න මේ area එක ඇතුලේ තියෙන දේවල් ටික විතරයි. එතකොට page by page අපිට print කරගන්න පුළුවන්. මේ විදියට තමයි අපි print කරන ලොකු document එකක් හදනවා නම් අපිට හදා ගන්න තියෙන්නේ. ඊට පස්සේ කියන්න ඕන අපිට මේ තියෙන ribbon එක අවශ්‍ය නැත්තම් ඔබට මේ ribbon එක මේ ස්ථානයේ click කරලා hide කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි view mode ගත්තොත් මෙතන තියෙනවා normal view mode එක, ඊළඟට page layout කියන එක, ඊළඟට මෙතන තියෙනවා page break කියන එක. අපි දැනට දත්ත මුකුත් ඇතුළත් කරලා නැති නිසා මේ views වල අපිට කිසිම දෙයක් බලා ගන්න බෑ. මම ඉදිරි පාඩමේදී ඔයාලට කියලා දෙන්නම් දත්ත ඇතුළත් කළාට පස්සේ කොහොමද මේ view එක වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ මෙන්න මෙතන ගත්තොත් sheet 1, sheet 2, sheet 3 මෙන්න මේ ආකාරයට අපිට ඕනම අවස්ථාවක ඕන තරම් ප්‍රමාණයක් sheet ලබා ගන්න පුළුවන් මෙන්න මේ icon එක click කරලා. ඒ වගේම තමයි මේ අංක මේ පැත්තට ගත්තොත් මේ අතර පේන්නේ row. මේ පේන්නේ columns. columns අපිට ඉංග්‍රීසි අකුරු වලින් පේනවා A B C D E කියලා. rows 1 2 3 4 කියලා පහළට පෙන්නනවා. අපි මේ විදියට පල්ලෙහාට ගිහිල්ලා බැලුවොත් විශාල ප්‍රමාණයක් row අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. යටට යන්න යන්න ලොකු range එකක් මේකේ තියෙනවා. ඒ වගේම තමයි අකුරු වලින් ගත්තොත් Z වලට පස්සෙත් නැවත පටන් ගන්නවා සෙල් එක AA BB CC මෙන්න මේ විදියට.
ඉතින් මේ විදියට විශාල ප්‍රමාණයක් කොලම්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම කලින් කිව්වා වගේ දත්ත විශාල ප්‍රමාණයක් අපිට මේකේ මේ Excel වල ගබඩා කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි ෆයිල් කියන ටැබ් එකට ගියොත් මේක සේව් කරගන්න, සේව් ඇස් කරගන්න, එහෙම නැත්නම් හදලා තියෙන ડોකියුමන්ට් එකක් ඕපන් කරගන්න, ඒ වගේම අලුත් පේජ් එකක් ගන්න වගේ වැඩ රාශියක් මේ ෆයිල් කියන ටැබ් එක ඇතුලෙන් අපිට කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් මුලින් වැඩක් පටන් ගනිද්දි new කියන ඔප්ෂන් එකට ගිහිල්ලා blank document එකක් select කරලා create කරගෙන තමයි වැඩක් ආරම්භ කරන්නේ. ඉතින් මෙන්න මේ විදියට තමයි software එක open කරලා වැඩක් ආරම්භ කරන්න තියෙන්නේ. ඉතින් මම අද කතා කළේ software එකේ මූලික කරුණු සිද්ධාන්ත කිහිපයක් පමණයි. ඊළඟ එපිසෝඩ් එකෙන් Excel වල ඉදිරියට වැඩ කරගෙන යන්නේ කොහොමද කියලා මම අනිවාර්යයෙන්ම කතා කරනවා. එහෙනම් අපි දෙවැනි එපිසෝඩ් එකකින් ළඟදිම ඔයාලව හමුවන්නම්. ඔයාලට සුබ දවසක්.